නිම්න ව්ලොග්ස් YouTube channel එකට ආයුබෝවන් කියලා ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ මගේ channel එකේ දාන පළවෙනි වීඩියෝ එක. මම ඉස්සරහටත් මේ වගේ ගොඩාක් වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. traveling vlogs, travel guide, ඒ වගේම document process ගැන. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මම අලුත් වීඩියෝ එකක් දැම්මම notification එකක් විදියට ඔයාලට දැනගන්න bell icon එකත් click කරලා තියාගන්න. හරි අද මගේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්න යන්නේ 2022 අලුත් අප්ඩේට් වුණු දේවල් එක්ක කොහොමද අලුතින් පාස්පෝර්ට් එකක් හදන්නේ සහ තියෙන පාස්පෝර්ට් එක එක්ස්පයර් වුණාට පස්සේ ඒක රිනිව් කරගන්නේ කොහොමද සහ පාස්පෝර්ට් එක නැති වුණොත් මොනවද කොහොමද අලුත් පාස්පෝර්ට් එකක් ගන්න කියලා. හරි එහෙනම් වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව බලන්න. අපි ඉස්සෙල්ලම බලමු වීඩියෝ එකේ අන්තර්ගතය මොකක්ද කියලා. ඉස්සෙල්ලම මම කියලා දෙන්නම් ඔයාලට මේකට අවශ්‍ය ඩොකියුමන්ට්ස් මොනවද කියලා. මේ පාස්පෝර්ට් ඇප්ලිකේෂන් එක පුරව ගන්න විදිය ඊළඟට මම කියලා දෙන්නම්. ඒකෙම ඉස්සර තමයි කෝලින් වල දවස් දෙක තුන ඉඳලා පාස්පෝර්ට් එක හදාගෙන වැඩේ කරගත්තේ. මොකද දැන් එහෙම රස්තියාදු වෙන්න අවශ්‍ය නැහැ. පාස්පෝර්ට් ඔෆිස් එකට ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාලා ටික් කරගන්න පුළුවන්. මම මේ ඔන්ලයින් අපොයින්ට්මන්ට් එක පුරවන විදිය කියලා දෙන්නම්. ඒ වගේම අවසාන වශයෙන් මම පාස්පෝර්ට් ඔෆිස් එකට අපොයින්ට්මන්ට් එක දවසට පාස්පෝර්ට් ඔෆිස් එකට ගිහිල්ලා කරන්න ඕන වැඩ ටික සහ යන්න ඕන තැන් ටික පියවරෙන් පියවර ස්ටෙප් බයි ස්ටෙප් ඔයාලට කියලා දෙන්නම් පිළිවෙලට. හරි බලමු අවශ්‍ය ඩොකියුමන්ට් මොනවද කියලා. මුලින්ම ඔයාලට අවශ්‍ය වෙනවා බර්ත් සර්ටිෆිකේට් එක, ඔරිජිනල් බර්ත් සර්ටිෆිකේට් එක අවශ්‍ය වෙනවා. බර්ත් සර්ටිෆිකේට් එක 2012 මෙහා පැත්තේ ගත්තු එකක් වෙන්න ඕන. එහෙම ගත්තු එකක් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ ප්‍රදේශයේ ඒජ් ඔෆිස් එකට ගිහිල්ලා රුපියල් 120ක් වගේ ගන්න තියලා අලුත් බර්ත් සර්ටිෆිකේට් එකක් ගන්න. එහෙම නැත්නම් බත්තරමුල්ල පාස්පෝර්ට් ඔෆිස් එක ළඟම ගේට් 1 එකකින් ගිහිල්ලා ඔයාලට ඔරිජිනල් බර්ත් සර්ටිෆිකේට් එකක් ගන්න පුළුවන්. ඒක ටිකක් වෙලා වෙනවා පොලිමේ ඉන්න ඕන. සහ ඒක ෆොටෝකෝපියක් තියෙන්න ඕන. ඊට පස්සේ ඔයාගේ නැෂනල් ඩෙන්ටිටි කාඩ් එක තියෙන්න ඕන සහ ඒකේ ෆොටෝකෝපියක්. ඊට පස්සේ ඔයාගේ ෆොටෝ එක ස්ටුඩියෝ එකකින් ගහලා ඒකේ ස්ටුඩියෝ එකකින් ෆොටෝ එක ගෙවලම ඔන්ලයින් පාස්පෝර්ට් ඔෆිස් එකට දානවා. මේ ස්ටුඩියෝ එකකින් අපිට බාකෝඩ් එකක් එක්ක තියෙන රිසිට් එකක් දෙනවා. අන්නේ රිසිට් එකත් ඔයාලා අරන් යන්න ඕන. ඔයාලට මම පෙන්නන්නම් ඒ රිසිට් එක මොන වගේද කියලා. මෙන්න මේ වගේ රිසිට් එකක් තමයි දෙන්නේ. මෙතන ඔයාගේ ෆොටෝ එක ඊට පස්සේ නම විස්තර ටික මෙතන දෙන මේක වළංගු වෙන්නේ මාස 3ක් වගේ කාලයක් තමයි මේ රිසිට් එක වළංගු වෙන්නේ. ඒ මාස 3 මේ ෆොටෝ එක අරගෙන මාස 3 ඇතුළත ඔයා පාස්පෝර්ට් එක උපමට එකක් පාස්පෝර්ට් එක ගන්න ඒකට ඩොකියුමන්ට් ටික බාර දෙන්න යන්න ඕන. හරි මේ ෆොටෝ එක හැම ස්ටුඩියෝ එකෙම ගන්න බෑ. ඒ නියමිත ස්ටුඩියෝස් තියෙනවා. ඒක බලලා හොයලා යන්න ඕන. ඊට පස්සේ ඔයාලට පාස්පෝර්ට් ඇප්ලිකේෂන් එක පුරවන්න තියෙනවා. ඒක ඔන්ලයින් ඩවුන්ලෝඩ් කරලා පුරව ගන්න පුළුවන් ඔයාලට. මම ඒක ඉස්සරහට කියලා දෙන්නම්. ඊට පස්සේ ඔයා අපොයින්ට්මන්ට් එකක් දානවා පාස්පෝර්ට් ඔෆිස් එකේ. ඉස්සර තමයි පෝලිං වල දවස් ගණන් ඉඳලා ගත්තේ. දැනුත් එහෙම ඉන්නවා. එහෙම ඉතින් කරදර වෙන්න අවශ්‍ය නැහැ. දැන් ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාලා ඒකෙන් පාස්පෝර්ට් එක ඒ නියමිත දිනට පාස්පෝර්ට් එක ගන්න යන්න පුළුවන් පෝලිං වල ප්‍රසිද්ධ වෙන්නේ නැතුව. මේ ඩොකියුමන්ට් පහ අනිවාර්යෙන් ගෙනියන්න ඕන. සහ ඔයාගේ පාස්පෝර්ට් එකට ඔයාගේ ප්‍රොෆෙෂන් එක දාගන්න ඕනේ නම් ඔයා ඔකියුපේෂන් එක දාගන්න ඕන ජොබ් එක කරන තැනින් සර්විස් එකක් ගෙනියන්න. ඔයා ඩිග්‍රී එකක් තියෙනවා නම් උදාහරණයක් වශයෙන් ඔයාලා මෙකැනිකල් ඉන්ජිනියර් කෙනෙක් නම් මෙකැනිකල් ඉන්ජිනියර් ඩිග්‍රී එකක් තියෙනවා නම් ඔයාගේ ඩිග්‍රී සර්ටිෆිකේට් එක ගෙනියන්න. ඔයාගේ ඇකඩමික් ට්‍රාන්ස්ක්‍රිප්ට් එක ගෙනියන්න. මතක තියාගන්න මේ ගෙනියනකොට ඩිග්‍රී සර්ටිෆිකේට් එක අනිවාර්යයෙන්ම ඔරිජිනල් එක ගෙනියන්න ඕන. සහ ඒකේ A4 size ෆොටෝකෝපි එකක් ගෙනියන්න ඕන. ට්‍රාන්ස්ක්‍රිප්ට් එක ගෙනියනවා නම් ට්‍රාන්ස්ක්‍රිප්ට් එක ඔරිජිනල් එක සහ ඒකේ A4 size ෆොටෝකෝපි එකක් ගෙනියන්න ඕන. මේ ටික රික්වයර්ඩ් ඩොකියුමන්ට් ටික මේ දෙක ඔයාගේ ප්‍රොෆෙෂන් එක පාස්පෝර්ට් එකට දානවා විතරයි මේ දෙකෙන් එකක් ගෙනියන්න ඕන. හරි අපි එතකොට ඩොකියුමන්ට් ටික මොනවද කියලා දැනගත්තා. ඊළඟට තියෙන්නේ ඇප්ලිකේෂන් එක පාස්පෝර්ට් ඇප්ලිකේෂන් එක පුරව ගන්න එක. මේ පාස්පෝර්ට් ඇප්ලිකේෂන් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරලා කරන ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. නැත්නම් ඔයාලට ගේම් කෙලින් ගන්න පුළුවන් Google එකේ පාස්පෝර්ට් ඇප්ලිකේෂන් කියලා. ඊට පස්සේ පළවෙනි එක ලින්ක් ක්ලික් කරන්න. පළවෙනිම තියෙන ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඇප්ලිකේෂන් එක එනවා. ඒක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඕනනම් මේක ඩවුන්ලෝඩ් කරලා මේ කම්පියුටර් එකෙන් පුරවලා print out එකක් කරලා sign එක විතරක් මේ කොටස් තුනේ sign එක ගන්න තියෙන්නේ. sign එක විතරක් අතින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක
මේ ඩවුන්ලෝඩ් කරලා print out එකක් අරගෙනම පෑනෙන් පුරවන්නත් පුළුවන්. ඔයාගේ මෙන්න මේ නම් මෙහෙම දානකොට මේ සමහර විට මේ කොටු ඉඩමදි වෙන්න පුළුවන්. එතකොට මේ ටයිප් කරනකොට මේ කොටු ඉඩමදි වුණොත් ඉතිරික ටයිප් වෙන්නේ නැහැ. එහෙම අවස්ථාවකදී ඔයාලට පුළුවන් මේ print out එකක් අරගෙන ඒක පෑනෙන් පුරවන්න. ඔයාලට කැමති විදිහක් කරන්න පුළුවන්. ඔව්. හරි අපි බලමු. මේක ආගම හා විගමන දෙපාර්තමේන්තුවෙන් තමයි ඉෂුව කරන්නේ. ඊට පස්සේ මේකේ පළවෙනි තීරුවේදී කාර්යාල ප්‍රයෝජන කර ඒක ඔයගොල්ලෝ පුරවන්න යන්න එපා. ඊට පස්සේ මෙතන පළවෙනි එක type of service. මේක normal ද one day ද කියලා තමයි දාන්න තියෙන්නේ. අපි මේක පෑනෙන් පුරවනවා නම් මෙතන කතරයක් දාන්න නැත්නම් type කරනවා මෙතන ටික් එකක් දාපු ගමන් මෙතන කතරයක් කරනවා. ඔයාට ඊට පස්සේ තියෙන දෙවෙනි එක යටතේ type of travel document. මේක අපිට ගන්න පුළුවන් all countries වලට ගන්න පුළුවන් middle east වලට ගන්න පුළුවන් මේ වගේ කොටස් හතරක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් all countries වලට ගන්නෙ. මේක ඒ වගේම තමයි ඊළඟට තියෙන්නේ ඔයාගේ කලින් પાස්පෝර්ට් එකක් තිබිලා මේක රිනිව් කරන්න ඕන නම් ඒක එක්ස්පයර් වෙලා රිනිව් කරන්න නම් ඒ කලින් තිබිච්ච પાස්පෝර්ට් එකේ නම්බරය මෙතන දාන්න ඕන. සහ ඔයා પાස්පෝර්ට් ටයිප් එක වෙනස් කරනවා. ඔයාගේ කලින් තිබිච්ච පාස්පෝර්ට් එක එක්ස්පයර් වෙලා නැහැ. නමුත් තියෙන මිඩල් ඊස්ට් කන්ට්‍රි වලට විතරයි. උදාහරණයක් විදිහට මම මේ කියන්නේ. ඒ කෝල් කන්ට්‍රීස් වලට දාගන්න ඕනේ නම් ඔයාගේ කලින් ඒ પાස්පෝර්ට් එකේ නම්බරය දාන්න. ඒකත් එක්ක ඔයා પાස්පෝර්ට් එකක් ගෙනියන්න ඕන. කලින් එක ඊට පස්සේ ඔයාලට මේ කෝල් කන්ට්‍රීස් වලට ගන්න ඕන නම් ඒක අලුත් પાස්පෝර්ට් එකක් දෙනවා. කලින් තිබිච්ච પાස්පෝර්ට් එකේ new passport issued කියලා සීල් එකක් වදිනවා. ඊට පස්සේ මෙතන MRP නම්බර එක දාන්න. ඒක කලින් પાස්පෝර්ට් එකේ තියෙන නම්බර එක තියෙනවා. එහෙම නම්බර එකක් තියෙනවා. ඒක දාන්න තියෙන මෙතන. ඊට පස්සේ මෙතන ඔයාට ඔයාගේ national ID card නම්බර එක දාන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඔයාගේ වාසගම දාන්න. මෙතන ඔයාගේ other names දාන්න. මේ වැඩි දාන්න පුළුවන් මම කියාගෙන යන්නම්. ඊට පස්සේ මෙතන ඔයාගේ permanent address එක දාන්න. එතකොට ඔයාගේ district එක දාන්න. ඊට පස්සේ ඔයාගේ උපන්දින දාන්න date month year තුන මෙතන. ඊට පස්සේ birth certificate එකේ උඩ දකුණු පැත්තේ තියෙන නම්බර එකක් ඒක මෙතන දාන්න. birth certificate නම්බර එක සහ එතනම තියෙන district එක දාන්න. date of birth එක birth certificate එකේ තියෙන විදිහට දාන්න. එන මේක පීමෙන්ද දාන්න. ඊට පස්සේ ඔයාගේ මේක ඔප්ෂන් එකක්. ඔයාගේ ප්‍රොෆෙෂන් එක ඔප්ෂන් නෙමෙයි මේක අනිවාර්යෙන් දාන්න ඕන. ඔයාගේ ප්‍රොෆෙෂන් එක දාන්න ඕන නම් මෙතන දාන්න ඔයා උදාහරණයක් විදිහට ඉංජිනේරින් නම් මෙකැනිකල් ඉංජිනේර කියලා දාන්න. හැබැයි ඒක ප්‍රූෆ් කරන ඩොකියුමන්ට්ස් තියෙනවා මම කිව්ව ඩිස්ක්‍රිප්ටිව් එක සර්විස් ලෙටර් එක හරි ට්‍රාන්ස්ක්‍රිප්ට් එක හරි තියෙනවා. නැත්තම් වෙන ජොබ් එකක් හරි තියෙනවා. ඒක හරිය ඒක ප්‍රූෆ් කරන් තියෙනවා. නැත්තම් මොකද ජොබ් එකක් කරන්නේ ස්ටුඩන්ට් කියලා දාන්න. ඊට පස්සේ මෙතන අහනවා ඩුවල් සිටිසන්ෂිප් එක තියෙනවා කියලා ඒක තියෙනවා ඔය කියලා දාලා ඩුවල් සිටිසන්ෂිප් නම්බර් එක මෙතන දාන්න ඕන. නැත්තම් නෝ කියලා දාන්න. ඒතකොට මෙතන පුරවන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ මොබයිල් ෆෝන් නම්බර් එක ඒ මොබයිල් ෆෝන් නම්බර් එක හරි එකක් දාන්න. හොඳට බලලා ඒක තමයි ඔයාගේ ඔයාගේ પાස්පෝර්ට් එක කලෙක්ට් කරගන්න පුළුවන් પાස්පෝර්ට් එක හදන්න නම් කලෙක්ට් කරගන්න පුළුවන් කියලා මෙසේජ් එකේ ෆෝන් නම්බර් එකට දාන්න. එතන ඊමේල් ඇඩ්‍රස් එකක් දාන්න හරියට. සමහර විට මේ ඊමේල් ඇඩ්‍රස් එක දිග වැඩි වුණාම මේ කොටුවෙන් පිට අයින්න පුළුවන්. ඒක නිසා මෙතන එහෙම අවස්ථාවක් ආවොත් ඔයාගේ මෙතන මේ ටයිප් කරන්න නැතුව ඒක පැන්වල යන්න. මේ මෙතන තියෙන දුවල් සිටිසන්ෂිප් හෝල්ඩර්ස් වලට එහෙම නැත්නම් මෙතන අදාළ නැහැ. මෙතන තියෙන අවුරුදු 16න් පහළ ළමයිට මදර්ස් නේම් ෆාදර්ස් නේම් දාන්න තියෙන මෙතන. හරි. මේ දැන් ඔයාගේ ඇප්ලිකේෂන් එක පුරවලා ඉවරයි. ඔයාගේ ටයිප් කරා නම් මේ ඇප්ලිකේෂන් එක ඔයා මේක print out එකක් අරගෙන පුරෝගෙන් print out එකක් අරගෙන මේ කොටුවල sign කරන් තියෙන්නේ. මේ කොටු දෙකේ sign කරනකොට සැලකිලිමත් වෙන්න මේ වටේ කොටුවේ වදින්න තියෙන තමයි sign කරන්න ඕන. මේකේ ඊට පස්සේ මෙතන sign කරන මෙතන date එක දාන්න. date එක දාලා print එකක් ගන්න තමයි තියෙන්නේ. හරි අපි ડોකියුමන්ට් එක හදාගත්තා. ඊට පස්සේ passport ඇප්ලිකේෂන් එක පුරවගත්තා. ඊළඟට කරන්න තියෙන්නේ payment එකක් දාගන්න. payment එකක් දාන්න ඔයා කෙලින්ම Google එකේ type කරන්න පුළුවන් passport payment කියලා දාලා පළවෙනි link එකෙන් යන්න. නැත්නම් මම description එකේ මේ link එක දාන්නම්. ඔයාලට ඒක කෙලින්ම මේකෙන් ගිහිල්ලා මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ මුලින්ම තියෙන්නේ application type එක one day ද normal service ද කියලා. one day දානවා නම් දවසින් කරගන්න පුළුවන්. normal service නම් සමහර විට මාසයකමාරක් යයි. මේක වලට තව දෙයක් කියන්න ඕන මේ ඔයා normal service දානවා නම් සමහර විට මාසයකක් වගේ යනකම් ඔයාලා passport එක ආවේ ගෙදරට ආවේ නැතුණොත් තැබෑලෙන් ඔයාට දෙන receipt එකත් අරගෙන ගිහිල්ලා ඔයාට උදේ වරුක වගේ ගිහින් 11ට කලින් යන්න ඕන. මම කියන්නේ මේ බත්තරමුලේ passport office එක නම් මේ වගේ මම හරියටම දන්නේ නැහැ. ගිහිල්ලා ඒ receipt එක දුන්නට පස්සේ එයාලා house වගේ passport එක හදලා දෙන්න. නැත්නම් තව දෙකකින් වගේ එන්න කියලා passport එක හදලා දෙනවා. ඊට පස්සේ එතන preferred location එක දාන්න. බත්තරමුලේ තමයි head office එක තියෙන්නේ. මාතර ඒවත් තියෙනවා.
වන් ඩේ දැම්මොත් දැන් මේ හැම බ්‍රාන්ච් එකකම වන් ඩේ තියෙනවා. ඉස්සර නම් හෙඩ් ඔෆිස් එකේ විතරයි වස්ත්‍ර මුල විතරයි වන් ඩේ තිබ්බේ. මේක ටික් එකක් දාගෙන හෙඩ් ඔෆිස් එක වස්ත්‍ර මුලෙන් දානවා. මෙතන ෆොටෝ ඇක්නොලෙජ්මන්ට් නම්බර් එක දාන්නේ. ඕන අර මම කිව්ව කලින් ඔයා ස්ටුඩියෙන් ගන්න ෆොටෝ එකේ මෙන්න මේ වගේ ෆොටෝ එකක් තමයි දෙන්නේ. මෙතන ඔයාගේ ෆොටෝ එක නම ගාම විස්තර ටික දානවා. මෙන්න මෙතන තියෙන රෙෆරන්ස් නම්බර් කියන අන්න ඒක තමයි ඇක්නොලෙජ්මන්ට් නම්බර් එක කියලා දාන්න ඕන. ඒක මෙතෙන්ට දාන්න. ඔයාගේ නම සම්පූර්ණ නම දාන්න හරියටම බලලා ඒක දාන්න. ඊට පස්සේ මෙතන date of birth එක දාන්න. ඊට පස්සේ මෙතන ID නම්බර් එක දාන්න. මෙතන මොබයිල් නම්බර් එක දාන්න. ඊට පස්සේ පේමන්ට් ඩේට් එකක් වැඩ තෝරගන්න තියෙනවා. දැන් මෙහෙම සමහර දැන් මාස දෙකකට විතර පස්සේ දවසක් තමයි වෙන්නේ. මේ ළඟ දවසක් කියන්නේ නැහැ. මොකද හැම එකම පින් වෙලා තියෙන පේමන්ට්. ඊට පස්සේ අපි දාමු ජනවරි වගේ ජනවරි 31 වෙනකන් උන්නේ. පෙබ්‍රුවරි 15. පෙබ්‍රුවරි 15 තියෙනවා දෙතෙන් එක. අමාරුයි 14 ඇතුලේ මම 15 9 15 ගත්තේ. ඒකේ උදේශය 9 9 10 අපි ගමු 10 කියලා. 10 සිලෙක්ට් කරාට පස්සේ මෙතන තියෙනවා ටයිම් ස්ලොට් එක පුරවන්න. මේක ස්ලොට් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඒක දාලා ඊට පස්සේ ආයෙ මෙතන ටික් එකක් දාලා ඔයාලා තියෙන කන්ෆර්ම් දෙන්න. ඊට පස්සේ ඔයාලට PDF එකක් එනවා. ඒ PDF එක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඒක print එක දාලා ඔයා එදාට පාස්පෝර්ට් අපොයින්ට්මන්ට් එක දවසට ඒකත් අරන් යන්න ඕන. හරි. අපි දැන් ඩොකියුමන්ට් ටික හදාගත්තා. ඊට පස්සේ රීජන් එක පුරවගත්තා. ඊට පස්සේ අපොයින්ට්මන්ට් එකකුත් දැම්මා. ඊට පස්සේ අපොයින්ට්මන්ට් එක දැම්මට පස්සේ අපොයින්ට්මන්ට් ඩේට් එකෙන් දවසට ඔයා ඒ ටයිම් එකට පැයකට කලින් පාස්පෝර්ට් ඔෆිස් එකට යන්න. මම නම් පාස්පෝර්ට් එක හදනකොට ගියේ බත්තර මුල්ල පාස්පෝර්ට් මේන් බ්‍රාන්ච් එකට. ඒකේ තියෙනවා මේ මෙන්න මේ ස්ටෙප් 10ක් තියෙනවා කරන්න ඕනේ. ඒ ටික තමයි මම කියන්නේ. පළවෙනියටම ඔයා පාස්පෝර්ට් අපොයින්ට්මන්ට් එක බලලා තමයි එතන සිකියුරිටි එකෙන් ඇතුළට ගන්නේ. මට මතක විදියට ගේට් නම්බර් 3 එකෙන් තමයි ඇතුළට යන්න තියෙන්නේ. ඊට පස්සේ ඉස්සෙල්ලම එතන වන් ඩේ සර්විස් නම් තුන්වෙනි තට්ටුවට යන්න ඕන. නෝමල් සර්විස් නම් දෙවෙනි තට්ටුවට යන්න ඕන. එතන සිකියුරිටි වලට කියනවා යන්න ඕන තැන පේමන්ට් එක බලලා. ඊට පස්සේ මුලින්ම මෙතන ගේට් එක ළඟ ඩොකියුමන්ට් එක පෙන්නලා ඔයාගේ ඩොකියුමන්ට් එක පෙන්නලා ටෝකන් එකක් ගන්න ඕන. ටෝකන් එක අරගෙන ඒකේ ටෝකන් නම්බර් එකක් තියෙනවා. එතන ඒ ටෝකන් එක බලලා තමයි සිකියුරිටි එතනින් ඇතුළට දාන්නේ. ඊට පස්සේ ඔයාගේ අපොයින්ට්මන්ට් එක ඇප්ලිකේෂන් එක ෆිල් කරලා නැත්නම් එතෙන්ද කියලා ෆිල් කරගන්නත් පුළුවන්. එතන කම්පියුටර් සෙන්ටර් එකක් තියෙන ඇතුලේ. එහෙම ඔයා ෆිල් කරලා ගෙනියනවා ඒක පැත්තේ නැහැ. ඊට පස්සේ ඔයා ගිහිල්ලා එතන පොඩ්ඩක් ටික වෙලා පොලිමේ ඉඳින පොලිමේ ඉඳලා ඔයාගේ ඩොකියුමන්ට් ටික එක කවුන්ටර් එකේ දීලා ඒ කවුන්ටරෙන් පිළිවෙලට ඔයාලට හදලා දෙනවා. ඊට පස්සේ හදලා දුන්නාට පස්සේ ඔයා එතන සී පර්යන්තයේ තමයි එතන සී පර්යන්තයේ ඔයා රැඳී ඉන්න ඕන ටික වෙලාවක්. ඊට පස්සේ ඒ අංකය ඔයා කතා කරනකම් දී පර්යන්තයේ කතා කරාට පස්සේ දී පර්යන්තයට යන්න ඕන. ඊට පස්සේ ඔයාගේ ටෝකන් අංකය දීලා ඒක ලියාපදිංචි කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ ටෝකන් එකේ නම කතා කරනකම් දී පර්යන්තයේ ඉන්න. ඊට පස්සේ ටෝකන් අංකයෙන් කතා කරාට පස්සේ මේ ඔයා අයිඩම් පත්‍රයක කවුන්ටර් එකකට බාර දීලා අයිඩම් පත්‍රය සහ ඔයාගේ ඩොකියුමන්ට් ටික කවුන්ටර් එකට බාර දීලා ඊට පස්සේ එයා අතනින් ස්කෑන් කරනවා එතන කවුන්ටරෙන් ස්කෑන් කරලා ඔයාගේ ඔරිජිනල් ඩිග්‍රී සර්ටිෆිකේට් ට්‍රාන්ස්ක්‍රිප්ට් එහෙම තියෙන ඒවා ආයෙ දෙනවා. හැබැයි ඔයාගේ බර්ත් සර්ටිෆිකේට් එක ඒගොල්ලෝ ගන්නවා. බර්ත් සර්ටිෆිකේට් එක අරගෙන ආයෙ ඔයාට ඔයාගේ තැපෑලෙන් හෝ ඔයා ගිහිල්ලා ගන්න දවසට පාස්පෝර්ට් එකේ ඒ ටික ආයෙ ඔයාට දෙනවා. බර්ත් සර්ටිෆිකේට් එකේ ඔරිජිනල් එක එහෙම. ඊට පස්සේ යන්න තියෙනවා ඔයා ඉංග්‍රීසි තලගොල්ලෝ තියන්න. ඊට පස්සේ ඉංග්‍රීසි තලගොල්ලෝ තියලා ඔයාට නියමිත පේමන්ට් එක කරන්න තියෙන්නේ. පේමන්ට් එක කරලා එතනින් ඔයාගේ නෝමල් සර්විස් නම් එතන රිසිට් එකක් දෙනවා. රිසිට් එක අරගෙන ඔයාගේ වැඩේ ඉවරයි. ඊට පස්සේ ඔයාට එන්න තියෙන්නේ. අන්නේ ඔයා නෝමල් සර්විස් නම් කරන්නේ මාසෙකට විතර පස්සේ ඔයාට වෙනතුනුත් පාස්පෝර්ට් එක ගන්න තුනොත් ආයේ රිසිට් එක අරන් ගිහලා පෙන්නන තමයි ආයේ පාස්පෝර්ට් එක ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයා වන් ඩේ සර්විස් නම් ඒ දෙන රිසිට් එකත් අරගෙන සී පර්යන්තයට යන්න. ඊට පස්සේ ඔයා උදේ දුන්නොත් තවස් වෙනකොට ඔයාට ඔයාගේ නම කියලා පාස්පෝර්ට් එක රෙඩි කියලා ඔයාලට ගන්න පුළුවන්. මෙතනින් නම කතා කරන් ගිහලා ඒ ටික දීලා පාස්පෝර්ට් එක ගන්න තියෙන්නේ. හරි මට කලින් කියන්න බැරි වුණා. අවසාන වශයෙන් මම ගන්නව නැතුව පාස්පෝර්ට් එක එක්ස්පයර් වෙලා
ඒක රිනිව් කරන්න යනවා නම් ඔයා ඔය ඩොකියුමන්ට් එක අමතරව ඔයාගේ පරණ පාස්පෝර්ට් එක අරන් යන්න. එච්චරයි එතනින් වෙනස් වෙන්නේ. නැතුව ඔයාගේ ක්ලාස් එකක් ඒ කියන්නේ ටයිප් එක ඔයාගේ පාස්පෝර්ට් ටයිප් එක වෙනස් කරන්න ඕන. උදාහරණයක් වශයෙන් ඔයාගේ පාස්පෝර්ට් ටයිප් එක මිඩල් ඊස්ට් තියෙන්නේ මිඩල් ඊස්ට් නම් ඔයාට ඕල් කන්ට්‍රීස් වලට දාගන්න ඕන නම් මේ පරණ පාස්පෝර්ට් එක අරන් යන්න. එතකොට ස්පයර් වෙලා නැතුවත් එහෙම කරගන්න පුළුවන්. සමහරවිට ඔයාගේ පාස්පෝර්ට් එක නැති වෙලා ලොකු ෆයින් එකක් කරනවා. ඔයාගේ පාස්පෝර්ට් එක නැති කරගන්න එපා. එහෙම වුණොත් අර දඩයක් ගෙවලා තමයි අලුත් එකක් ඔයාලා ගන්න වෙන්නේ. හරි එහෙනම් පාස්පෝර්ට් හදන ප්‍රොසෙස් එක එතනින් ඉවරයි. අවසාන වශයෙන් මම මේකට යන වියදම් ටික කියන්නම්. ඉස්සෙල්ලම ෆොටෝ එකට යනවා රුපියල් 500 වගේ දාලා. ඒක ස්ටුඩියෝ වෙනස් වෙනවා. ඊට පස්සේ අවුරුදු 10ක් බලන්න. ඒ කියන්නේ වැඩිහිටි කෙනෙක්ගේ පාස්පෝර්ට් එක අවුරුදු 10ක් ලඟ වෙනවා. මේ පාස්පෝර්ට් එක වන් ඩේ සර්විස් එක යටතේ කලින් තිබුණු මිල 15000යි. දැන් බජට් එකෙන් පස්සේ ඒක වෙනස් වෙනවා 20000ක් දක්වා වැඩි වුණා. ඒ වගේම නෝමල් සර්විස් එක යටතේ කලින් ලිමිට් 3500යි. දැන් ඒක 5000ක් වෙනවා. ඒ වගේම අවුරුදු 3ක් වලදී ළමා පාස්පෝර්ට් එක කියන්නේ අවුරුදු 18ට අඩු කෙනෙක්ට හදන එක. වන් ඩේ සර්විස් එක යටතේ කලින් තිබුණේ 7500යි. නෝමල් සර්විස් එක යටතේ තිබුණේ 2500යි. දැන් වන් ඩේ සර්විස් එක යටතේ පාස්පෝර්ට් එක ගන්න 9000ක් යනවා. ඒ වගේම නෝමල් සර්විස් එක යටතේ 3000ක් යනවා. ඒ වගේම මම කලින් කිව්වා වගේම පාස්පෝර්ට් එක නැති වුණොත් දැන් 20000ක දඩයක් ගෙවන්න ඕන. ඒක නිසා පාස්පෝර්ට් එක පරිස්සම් කරලා තියාගන්න. මම කලින් කිව්වා වගේම නැති කරගන්න එපා. කලින් ඒ දඩේ තිබුණේ 11500යි. දැන් ඒක 20000ක් දක්වා වැඩි වෙලා තියෙනවා. හරි එහෙනම් වීඩියෝ එක මෙතනින් ඉවරයි. වීඩියෝ එක මොකක් හරි ඩවුට් එකක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම ඒක රිප්ලයි කරන්නම්. ඒ වගේම මේ වීඩියෝ එක කමෙන්ට් එකෙන් ලයික් එකක් දාන්න. එන හැමෝටම බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. ඒ වගේම මගේ channel එක subscribe කරලා තියාගන්න. සහ ඉස්සරහට මම දාන වීඩියෝස් බලන්න මගේ බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. හැමෝටම ජය වේවා.